ආයුබෝවන් මම මාක් නයිජල්. අද අපි මේ ඇවිල්ලා ඉන්නේ අපි මිලදී ගත නවතම ඉඩමට. මේක පිහිටලා තියෙන ගම්පොළ කුරුදුවත්ත කියන ප්‍රදේශය තමයි මේ සුන්දර වටපිටාව පිහිටලා තියෙන අපි ඉඩම පිහිටලා තියෙන සුන්දර වටපිටාවක. ඉතින් ඔබලට පේනවා දැන් මේ අපේ පළවෙනි අධීරය. ඒ කියන්නේ ඉඩම් ටික කට්ටි කරන එක, මේ සම්පූර්ණ මේ ඉඩම කැලෑව සුද්ධ කරන එක, ඒ ටික තමයි මේ පළවෙනි අධීරයෙන් අපි කරන් යන්නේ. ඊට පස්සේ දෙවෙනි අධීරයේ විදිහට කොටස් ටික වෙන් කරනවා. පැල ටික දාන්න අවශ්‍ය වටපිටාව හදලා තමයි අපි දෙවෙනි කොටස මේ පරිච්ඡේදය විදිහට පටන් ගන්නෙ. ඉතින් ඔයගලට පේනවා අපේ මේ දැනට අපේ නවතන අලුතෙන්ම සම්බන්ධ වෙන පාරිභෝගිකයන් නැත්නම් ආයෝජකයන් තමයි අපි මේ ඉඩමෙන් තමයි ඉඩම් කොටස් වෙන් කරලා දෙන්නේ. ඉතින් මම ආරාධනා කරනවා එළියින් අපේ වැන්ලගෙන ආයෝජන කරන අදහසක් තියෙන නෝනා මහතුරුන්ට අපිත් එක්ක සම්බන්ධ වෙන්න කියලා. ඔයගලන්ටත් පුළුවන් මේ වගේ ප්‍රදේශයකින් මේ සුන්දර වටපිටාවකින් මේ ලස්සන වටපිටාවෙන් තියෙන මේ අපේ මේන් ප්ලාන්ටේෂන් එකේ ඉඩම් කැබල්ලක් වෙන් කරගෙන වෙන්න වගාකරුවෙක් වීමේ සාඩම්බර ගරුත්ව දිනා ගන්න. ඒක කියන ගමන් මම සමුදෙනවා. ස්තුතියි.